Hello hello boys and girls මචං, ඔන්න අදත් අලුත් වීඩියෝ එකක් ගෙනල්ලා තියෙනවා මචං මගෙන්. වීඩියෝ එකේ ඉතින් මොකද්ද කියලා ඔයාලට thumbnail එකෙන් බලා ගන්න පුළුවන් වුණානේ නේද? හරි. වැඩි කතා කරන්න දෙයක් නෑ මචං. මාව subscribe කරලා follow කරලා තියාගන්න, bell icon එක all දාලා තියාගන්න මචං. TikTok එකේ මාව follow කරන්න මචං. ඒ වගේම වීඩියෝ share කරන්න, යාළුවන්ට share කරන්න මගේ වීඩියෝ එක වටිනවා නම් මචං. ඉතින් එහෙනම් වැඩි කතා නැතුව යමන් මචං අපේ වීඩියෝ එක පැත්තට. ඔන්න ඉතින් මචං අගෝස්තු මාසේ බූයා පාස් එක ඩිසයින් වෙන්න මෙන්න මේ විදිහට මේ ෆීමේල් බන්ඩල් එක මචං සුපිරියක් තමයි. ඉතින් ආයේ ෆීමේල් බන්ඩල් එක ඒ වගේම මේ වගේ බෑග් පැක් එකක් ෆ්‍රී හම්බ වෙනවා මචං බූයා පාස් එක නොදාන කට්ටියට. ඒ වගේම මේ වගේ බැනර් එකක් හම්බ වෙනවා මචං බූයා පාස් එක නොදාන කට්ටියට. ඒ වගේම මෙන්න මේ වෙරිකල් ස්කින් එක හම්බ වෙනවා මචං බූයා පාස් එක දාන කට්ටියට මචං. හරිද? මේ වගේ බෑග් පැක් එකක් හම්බ වෙනවා බූයා පාස් එක දාන කට්ටියට මචං. දාලා තියාගන්න මචං ගැම්මක් තමයි ඉතින් බූයා පාස් එක. මේ වගේ ග්‍රැනයිට් ස්කින් එකක් එහෙම හම්බ වෙනවා බූයා පාස් එක දාන කට්ටියට මචං ගැම්මක් තමයි ඉතින් ආයේ. ඒ වගේම තමයි මචං මේ වගේ පොඩි වෙපන් එකක් හම්බ වෙනවා මචං. මේක ඇවිල්ලා අර මේ අලුතෙන් ආපු මේ වෙපන් එක වගේ මොකද්ද දන්නේ නෑ මචං, අමුතු වෙපන් එකක්. හරිද? ඒකට අදාළ නෑ. හරිද? මෙන්න මේ වගේ මචං නයිෆ් ස්කින් එකක් හම්බ වෙනවා මචං. පිහිය ස්කින් එකක් හම්බ වෙනවා මචං සුපිරියක් ඉතින් ආයි. මේ වගේ කණ්ණාඩි දෙකක් හම්බ වෙනවා බූයා පාස් එක නොදාන කට්ටියට මචං ෆ්‍රී හම්බෙන්නේ ඒක. ඒ වගේම මේ වගේ බෑක් පැක් එකක් හම්බ වෙනවා මචං බූයා පාස් එක දාන කට්ටියට ගැම්මක් තමයි ඉතින් ආයි. ඒ වගේම තමයි මේ වගේ ස්කයිඩ් එකක් හම්බ වෙනවා බූයා පාස් එක නොදාන කට්ටියට. ඒ වගේම තමයි මචං මෙන්න මේ වගේ ගෝල්ඩ් ස්කින් එකක් හම්බ වෙනවා මචං බූයා පාස් එක දාන කට්ටිය ඇපල් ගෙඩියක සීන් එකක් තියෙන්නේ මචං. එතකොට මචං අන්තිමටම මචං තියෙන්නේ මෙන්න මේ වගේ මේල් බන්ඩල් එක. ඔයාලට පේන ඉතින් මේල් බන්ඩල් එක මචං අමුතු විදියකට ඩිසයින් කරලා තියෙන මචං. ආ ඉතින් ගැම්මක් තමයි ඉතින්. ඉතින් මචං ඔන්න ඔය ටික තමයි එන්න තියෙන්නේ මචං බූයා පාස් එකේ මචං. ඔන්න ඉතින් බලපු කට්ටියට මචං ගොඩක් ස්තුතියි මචං මගේ වීඩියෝ එක ඉවර වෙනකම්ම. වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා ෂෙයා පාරක් දාන්න මචං අනික් කට්ටියටත් පේන්න. එහෙනම් ඉතින් මචං අදට මම යනවා හැමෝටම ජය වේවා බුද්ධ සරණයි දෙවි පිහිටයි පරිස්සමෙන් ඉන්න.